Hello guys, අද වීඩියෝ මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයා ක්‍රිප්ටෝ කරන්සි ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් නම්, ඒ වගේම Binance crypto currency trading ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් නම්, ඒ දේවල් නොමිලේම ඉගෙන ගන්න පුළුවන් කෝස් එකක් ගැන තමයි අද වීඩියෝ මම ඔයාලව දැනුවත් කරන්න යන්නේ. මේ දේ ගැන දැනුවත් කරන්න කලින් ඔයාලට ඩිස්ක්ලේමර් එකක් දෙන්න ඕනි. මෙතනදි guys මේ වීඩියෝ එක ෆයිනෑන්ෂියල් ඇඩ්වයිස් එකක් නෙමෙයි. ඒ වගේම මම ෆයිනෑන්ෂියල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. ඒ වගේම guys crypto කරන්සි කියන්නේ, ඒ වගේම ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියන්නේ රිස්කි දෙයක්. ඒ කියන්නේ අවදානම් දෙයක්. ඒකේ අවදානම ගැන ඔයා හොයලා බලන්න ඕනි. එහෙම හොයලා බලලා ඔයා තමයි තීරණය කරන්න ඕනි මේ දේවල් ඔයා ඉගෙන ගන්නවද එහෙම නැත්නම් ඉගෙන ගන්නෙ නැද්ද කියලා. එහෙම නැත්නම් මට ඔයාට කියන්න බෑ මේ දේවල් ඉගෙන ගන්න එන්න කියලා. ඒ වගේම මේ දේවල් එඩියුකේෂනල් පර්පස් එක වෙනුවෙන් විතරයි. මට කිසිම අවුට්කම් එකක් ගැරන්ටි කරන්න බෑ. ඒ වගේම ගයිස් මම මේ වීඩියෝ එක පටන් ගද්දි ඩිස්ක්ලේමර් එකක් දාලා තියෙනවා. ඔයාට පුළුවන් අන්න ඒ ඩිස්ක්ලේමර් එකත් කියවලා මේ දේවල් වල අවදානම ගැන තවත් විස්තර දැනගන්න. හරි, අපි එහෙනම් දැන් බලමු ගයිස් මෙන්න මේ අවස්ථාව මොකද්ද කියලා. ඔයා තම්බ්නේල් එකේ දැක්ක විදිහට, ඒ වගේම මං කලින් කිව්ව විදිහට කෝස් එකක් තමයි මේ දේ. මම තමයි මේ කෝස් එක කරන්නේ. ඔයාලට මම මේ කෝස් එකේදී ක්‍රිප්ටෝ කරන්සි ගැන, ඒ වගේම Binance crypto කරන්සි ට්‍රේඩින් ගැන නොමිලේම උගන්වනවා. මම ඔයාලගෙන් කීයක්වත් අය කරගන්නේ නෑ. ඔයාලට නොමිලේ තමයි මම මේ සර්විස් එක ලබා දෙන්නේ. මම මෙතෙන්දි කිසිම බලකිරීමක් කරන්නේ නෑ. ඔයා මේ දේවල් ඉගෙන ගන්න කැමති නම් ඔයාලට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා මේ දේවල් ඉගෙන ගන්න. හරි, අපි එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව මෙන්න මේ කෝස් එකට ජොයින් වෙන්නේ කොහොමද? ඒ වගේම මේ කෝස් එකේදී අපි මොනවද උගන්වන්නේ කියලා ඉක්මනටම කතා කරමු. හරි, කලින් කිව්ව විදිහට ගයිස් අපි මේ කෝස් එකේදී ඔයාලට උගන්වනවා ක්‍රිප්ටෝ කරන්සි ගැන, ඒ වගේම Binance crypto කරන්සි ට්‍රේඩින් ගැන. මෙතෙන්ද අපි මේ දේවල් ඔයාලට මුල ඉඳලා ඇඩ්වාන්ස් වෙනකන් උගන්වනවා. එහෙමයි කියලා මට කිසිම දෙයක් ගැරන්ටි කරන්න බෑ. මං ඔයාලව දැනුවත් කරනවා විතරයි. ඔයාලා මේ දේවල් ඉගෙන ගන්න කැමති නම් ඔයාලට පුළුවන් අපිත් එක්ක ජොයින් වෙන්න. ඉතින් ගයිස් මේ කෝස් එක යන්නේ අපේ Telegram channel එකක්, ඒ වගේම Telegram group එකක් හරහා. ඒ වගේම මේ කෝස් එකට ජොයින් වෙන්න ඔයා පොඩි දෙයක් කරන්න ඕනි. ඒ දේ මං ඔයාලට වීඩියෝ එකේ අන්තිමට කියලා දෙන්නම්. මෙතෙන්ද මේ කෝස් එකට අමතරව අපෙන් ඔයාලට සපෝට් එකක් ලබා ගන්න පුළුවන්. ඔයා මේ කෝස් එකට ජොයින් වුණොත් එහෙම මං ඔයාලට කිව්වා මේ කෝස් එකට ජොයින් වෙන්න ඔයා පොඩි වැඩක් කරන්න ඕනි කියලා. අන්න ඒ වැඩේ මං පැහැදිලි කරන්නම්. මෙතනදි ගයිස් අපේ ඇෆිලියේට් ලින්ක් එකක් තියෙනවා. මෙන්න මේ ලින්ක් එකෙන් ඔයා Binance account එකක් ක්‍රියේට් කරගන්න ඕනි. අන්න ඒ විදිහට ඔයා account එකක් ක්‍රියේට් කරගත්තොත් තමයි ඔයාට මෙන්න මේ කෝස් එකට ජොයින් වෙන්න පුළුවන් වෙන්නේ. මං කිසිම බලකිරීමක් කරන්නේ නෑ අපේ ලින්ක් එකෙන් account එකක් ක්‍රියේට් කරගන්න කියලා. ඔයාට කැමති නම් විතරයි මේ දේවල් කරන්න පුළුවන්. ඔයාලා මේ දේවල් ගැන හොයලා බලලා ඔයාලා කැමති නම් විතරක් ඔයාලට පුළුවන් ජොයින් වෙන්න. මෙන්න මේ විදිහට අපි නොමිලේ කරන මෙන්න මේ කෝස් එකට ඔයා ජොයින් වෙන්න කැමති නම් ඔයාලට පුළුවන් මෙන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් මේ Telegram username එකට මැසේජ් එකක් දාන්න. ඉතින් guys ඔන්න ඔය දේ ගැන තමයි අද වීඩියෝ මට ඔයාලව දැනුවත් කරන්න ඕනේ වුණේ. මම හිතනවා අද වීඩියෝ ඔයාලට තේරෙන්නේ නැති කියලා. එහෙම තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් ලයික් එකක් දාන්න. ඒ වගේම අපේ channel එක subscribe කරගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් guys අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකන් ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.